බිම් මල් වගාවේදී වැදගත් වෙයි කියලා හිතෙන තොරතුරක්. ස්කිප් කරන්නේ නැතුව බලන්න. අංක 1 ඉස්සරම වැදගත් වෙන්නේ නිවැරදි ආකාරව ප්‍රමිතිගතව හදාගත්ත වගා මල්ලක්. අංක 2 නියම විදිහට ඒක ජීවාණුහරණය කරන්න ඕනේ. කොච්චර පොට් එක ප්‍රමිතිගතව හැදුවත් වැඩක් නෑ. නිසි ආකාරව ජීවාණුහරණය කරේ නැත්තම් කොළ පුස් කළු පුස් තවත් ආසාදන එන්න පුළුවන්. ඒ වගේම තුන්වෙනි කාරණාව තබා බීජ, නිරෝගී බීජ දාන එක හරියාකාරව නිරෝගී බීජ ටික දාගන්න ඕනේ. අංක 4 තමා පිරිසිදු තැනක පිළිවෙලට නෙට් එකකින් වහලා පණුවෝ තියන්නේ නැති විදිහට ආවරණයක් සහිතව ගෘහයක නැත්තම් ඔයාලට ලේසි තැනක පොට් ටික අසුර ගැනීම. ඊළඟ කාරණය තමා මාසයක් ගියාට පස්සේ හරි විදිහට හදාගත්ත නෙට් වලින් හදාගත්ත ජීවාණුහරණය කරපු බිම් ගෘහයක පොට් ටික තැන්පත් කරලා කටවල් කපලා මල් ගන්න ගෘහේ ඒ විදිහට සකස් කිරීම. අවසාන කාරණාව තමා මල් ටික ගන්න ගෘහය පිළිවෙලට තියෙන්න ඕනේ. ඒ වගේම නිවැරදි උෂ්ණත්වය. ඒ කියන්නේ බිම් මලට අවශ්‍ය වෙන සීතල ගතිය බිම් මල් ගෘහයේ තියෙන්න ඕනේ. වාතය, ආලෝකය, අපි කියන්නේ වාතාශ්‍රය කියලා. වාතාශ්‍රය, ආලෝකය නිවැරදිව සිසිල්ව තියෙන්න ඕනේ ගෘහේ. රස්නේ කාලෙට නම් ගොඩක් ජලය බිමට පිරවලා නැත්තම් ස්ප්‍රින්කල්ස් හයි කරලා මිහිදුම් පද්ධති ඒවා හයි කරලා වටේට සීතල රැඳෙන්න පුළුවන් විදිහට ගෘහයේ සීතල රඳා ගන්න පුළුවන් විදිහට ගෘහේ හදා ගන්න ඕනේ. මල් ගන්න අවශ්‍යම කරුණ තමා හොඳට නිරෝගී පොට් එකක් ජීවාණුහරණය කරලා දිලීර දුවලා මාසයක් තියාගත්ත පස්සේ මල් ගන්න අවශ්‍ය කාරණාව තමා ඒ. බිම් මල් වගාවේ හැම ක්‍රියාකාරකම්ම හැම පියවරක්ම එකින් එකට එකින් එකට බැඳිලා තියෙන්නේ. මොකද ජීවාණු පොට් එක නිසි ආකාරව හදලා හරියට ජීවාණුහරණය කරේ නැත්තම් බීජ දාපුවාම කළු පුස් හරි කොළ පුස් හරි රෝගකාරකයක් එන්න පුළුවන්. නැත්තම් හොඳට නිරෝගී පොට් එකක් නැත්තම් අපි කියමු 100% ප්‍රමිතිගත පොට් එකක් හදලා හොඳට ජීවාණුහරණය කරලා හොඳ නැති බීජ නැත්තම් හරි විදිහට බීජ ටික දාගත්තේ නැත්තම් ප්‍රමිතිගත බීජ දාගත්තේ නැත්තම් එක්කෝ බීජ දුවන්නේ නෑ නැත්තම් මල් එන්නේ නෑ. එතකොට ප්‍රමිතිගත බීජ දාලා අපි කියමු නිසි ආකාරව පොට් එක හදලා හොඳින් ජීවාණුහරණය කරලා හොඳ පොට් එකක් හදලා හොඳට බිම හොඳට බීජ දුවපු පොට් එකක් නිෂ්පාදනය කරාට පස්සේ ඒක ගෘහයට දාලා රස්නේ අධික විදිහට හොඳටම හුලං එන නැත්තම් අපි කියමු හුලං නැතුව අවුව සැර වැඩි එක එක විදිහට වෙනස් විදිහට ඒ කියන්නේ අවශ්‍ය දේවල් තිබ්බේ නැත්තම් ඒත් අර උඩ ඉඳන් ආපු පියවර කොච්චර හොඳ වුණත් අවසාන පියවර වැරදි සහගත වුණොත් ඒත් මල් එන්නේ නැහැ. නැත්තම් පොට් එකෙන් ගන්න පුළුවන් මල් ප්‍රමාණය අඩු වෙනවා. සාමාන්‍යයෙන් අපි මාස දෙකහමාරකට ග්‍රෑම් 350 400ක් ගන්න පුළුවන් කියන එක සමහරට මාස දෙකහමාරටම අධික උෂ්ණත්වයක් යටතේ තිබ්බොත් නැත්තම් වාතාශ්‍රය ආලෝකයේ ගැටලුවක් තිබ්බොත් යම්කිසි මොකක් හරි අඩුපාඩුවක් තිබ්බොත් ඔය ග්‍රෑම් 350 සමහර වෙලාවට ග්‍රෑම් 100ට අඩු වෙන්නත් ඉඩ තියෙනවා. වගාව ගැන නිසි දැනුමක් නැතුව කරන්න යන්න එපා. එහෙම වුණොත් බිම් මල් වගාව එපා වෙනවා. නිසි දැනුමකින් කරන්න. බිම් මල් ගැන අලුත් දේවල් නැත්තම් ඔයාලා දන්නේ නැති දේවල් මං Facebook page එකට දානවා. මාව ෆලෝ කරලා තියාගන්න. දන්නේ නැති විස්තර පේජ් එක හරහා බලා ගන්න පුළුවන්..